මොකුත් නෑ දෙයියනේ. ආ දැන් කියාගන්න එකක් කියාගන්න. දැන් කියාගන්න එකක් කියාගන්න. මොනවද කරේ? අර කියන්න කියලා කිව්වේ. මොකද අලුත් කෙනා ඒකද? ඔව් ඒක තමයි. ඇයි? නිකන් ඉතින්. ඔයයි ස්ක්‍රීන් රෙකෝඩින් දැම්මද? අනේ මිනිස්සුયો මට මේ වෙන වැඩ නෑ කියලා හිතුවද? කියනවකෝ. අනේ ලැජ්ජයි. ලැජ්ජ පිට එකට දාන්න. පුංචි මාව ගෙදර ගහලා පන්නයි. කමක් නෑ පුංචි එහෙම කරන්නේ. කලින් කොල්ල චොර වුණා. අලුත් කෙනා කොර වුණා. හැම කෙනාම එකයි කියලා තේරෙනකොට පොර වුණා. අපි දන්නේම නැතුව අතර හින්දා එල්ලන් කනවා. කියන්නකෝ. කාලේ අශෝක මාලා වගේම පෙමින් බැඳිලා ජෝක්ස් වල රස කරන් ෆෝක්ස් වල බල කරන් චුත බලා යන්න රත්රන් හැම තෙමක් තරම්. බෝතල් මුඩිය කටේ නම් කියනවනේ හරියට එතකොට හරියට උච්චාරණය වෙනවා පොෂ් විදියට. අයියෝ අයියෝ. මේකට නම් පිස්සු අම්මපා ඈ..